එස්සල් ටෙක්නෝලොජි YouTube channel එකත් එකතු වෙලා ඉන්න අපේ අලුත් තායිබෝන් ක්ලිප් එක ගන්නවා. ඉතින් මේ දවස්වල ගොඩක්ම ප්‍රසිද්ධ Samsung flip phone එක හැදෙන්නේ කොහොමද කියලා ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් යට තියෙන රතු බාර subscribe button එක click කරලා bell icon එක click කරන්න. එතකොට අපි දාන වීඩියෝස් ඔයාලටම ගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් වීඩියෝ එකට යමු. වීඩියෝ ගොඩනගලා කියලා තියෙනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් මතක තුර රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරන්න. එතකොට අපි දාන වීඩියෝස් ඔයාලා ගාටම ගෙන ගන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.